දැලකට පෙටල ඇවිල්ලා දින්න කුරුල්ල කියලා එහෙම නෑ ඔය ටික්ටොක් කරන්න මලම අගුලක් මුගේ තියෙනවා පට්ට යන්න දැල්නේ බලනකො ඔච්චර ඇඟේ දැල් ගොඩක් තිබිලා තියෙනවද කියලා කමන්නේ පණි කියලා මොනවාද කමන්නේ අය වගේ හෙලෝ මම්මා බත් කනවා හුත්තෝ ඔබට උදව් කරන්න අම්මනික කනතේ බත් ටිකක් කන්න අරින්න පන් අසල මට නික ආයි දාලා අල්ලන්න නෝ කොල්ලෝ දැන් නම් වෙනත් වෙලා තින්නේ මම පුතේ දෙයිය ඔය ඇත්තටම ඔයා ගත්ත මේ අවුල් උඩ ඔව් හරි දැන් දාන්න හරි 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 හරිද ඉවරයි ආයි කක් දැන් මොනා දුන්නා හරි කණ්ඩ ආ දැන් හරි හරිනේ හරි එකක්වත් නැහැ ගියා